Hello everyone. You're warmly welcome to Saman Yapa YouTube channel. පේන හැටියට එයාගේ හිතේ කිසිම කුඩු කේට්ටුකමක් නැහැ. ද්වේෂයක් නැහැ. පේන හැටියට ගෙදර කවුරුවත් නැහැ. පේන හැටියට මේ පාඩම ගැන සමහර අයට ලොකු අවබෝධයක් නැහැ. ඒ ගැනයි අද ඔයාට කියලා දෙන්න මේ සූදානම් වෙන්නේ. ඒ නිසා සුපුරුදු විදිහටම පාඩමේ මුල ඉඳන් අවසානයේ දක්වා රැඳී ඉන්නේ ඔයාට මේ සියල්ලම අඩු නැතුව ඉගෙන ගන්න හැකියාව තියෙනවා. පේන හැටියට නම් මෙයා ගෙදර නැහැ. මෙන්න මේ කතාව කියන්නේ විවිධ වචන විවිධ ස්වරූපයන් භාවිතා කරන්න පුළුවන් වුණත් අද දවසේදී මම ඔයාලට කියලා දෙන්නේ seemingly කියන පදේ යොදාගෙන මේක කොහොමද ඊටාම සරල ආකාරයෙන් කියන්නේ කියලා. Seemingly. Instead of seemingly we can say apparently. Apparently. That means as it appears. Simply we can say as it appears. Seemingly වෙනුවට අපිට apparently කියන පදයක් පාවිච්චි කරන්න පුළුවන් adverb එකක් ලෙස. ඒ වගේම මේක කෙටියෙන්ම කියනවා නම් එහි තේරුම වෙන්නේ as it appears. පේන හැටියට, පේන විදිහට නම් he is not at home. He is not at home. එයා ගෙදර නැහැ. අපි මේ පදයේ home කියනවට වැඩිය වඩාත් නිවැරදි උච්චාරණය තමයි ශබ්දයක් එන විදිහට මේක කියන්න උත්සාහ කරන්න home. Seemingly he is not at home. පේන හැටියට නම් එයා ගෙදර නැහැ. පේන විදිහට නම් ඒගොල්ලෝ කොහේ හරි ගිහිල්ලා. Seemingly they've gone somewhere. Seemingly they've gone somewhere. Somewhere කොහේ හරි. පේන හැටියට නම් එයා දවස් ගානකින් මොනවත් කාලා නැහැ. Seemingly he hasn't eaten anything for days. Seemingly he hasn't eaten anything for days. පේන හැටියට නම් ඔහු දැනටමත් රට හැර ගොස් ඉන්නේ. එයා දැනටමත් රට ඇතැරලා ගිහිල්ලා ඉන්නේ. Seemingly he has already left the country. Seemingly he has already left the country. පේන හැටියට නම් මේක මිනීමැරුමක්. Seemingly this is a murder. Seemingly this is a murder. මිනි මරුවට කියන්නේ murderer. Murderer. පේන හැටියට නම් මේක මිනීමැරුමක්. Seemingly this is a murder. පේන හැටියට නම් තාම කවුරුත් ඇවිල්ලා නැහැ. Seemingly no one has come yet. පේන හැටියට නම් කවුරුවත් අපේ රට සංවර්ධනය කරන්න හදන්නේ නැහැ. සංවර්ධනය කරන්න යන්නේ නැහැ. Seemingly no one is going to develop our country. Seemingly no one is going to develop our country. මෙන්න මේ පදය develop කියලා අපි පොඩි කාලේ ඉඳන් කිව්වට වඩාත් නිවැරදි උච්චාරණේ develop. පේන්නේ හැටියට නම් ඔහුට ගොඩාක් ප්‍රශ්න තියෙනවා. Seemingly he has lots of problems. He has lots of problems. අපිට lots of වෙනුවට a lot of කියන phrase එක පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් many problems. Seemingly he has lots of problems. පේන හැටියට නම් ඇය ඉන්නේ ලොකු ප්‍රශ්නයක, ලොකු අවුලක, ලොකු කරදරයක. Seemingly she's in a big trouble. Seemingly she's in a big trouble. පේන හැටියට නම් ඇය කාටවත් බය නැහැ. Seemingly she's not afraid of anyone. Seemingly she's not afraid of anyone. Or else you can say the same as she's afraid of no one. She's afraid of no one. Seemingly she's afraid of no one. ඉතින් මෙන්න මෙතනදී seemingly එහෙම නැත්නම් apparently මේ වචන දෙක අපි පාවිච්චි කරන්නේ පේන හැටියට නම් කියන අර්ථය ගන්න. අපිට බැලූ බැල්මට පේන දේ මිසක් යම් දෙයක සැබෑ තත්ත්වය නෙවෙයි. පේන හැටියට නම් ඔහු මේ ගැන මොනවත් දන්නේ නැහැ. Seemingly he doesn't know anything about this. Seemingly he doesn't know anything about this. පේන හැටියට නම් ඇය නැටුමට ගොඩාක් දක්ෂ නැහැ. Apparently. Or else you can say seemingly she's not so good at dancing. Good at dakshai. Good at වලින් පසු අපි gerund එක ක්‍රියාවක ing form එකයි පාවිච්චි කරන්න ඕනේ. මේක එක්තරා වාක්‍ය රටාවක්. Seemingly she's not so good at dancing. පේන හැටියට නම් ඔහුට ඉංග්‍රීසි ගැට ගහ ගන්න පුළුවන්, ෂේප් කර ගන්න පුළුවන් කියලා අපි කියන්නේ. අන්න එතනදී අපි පාවිච්චි කරන ක්‍රියාපදේ තමයි manage කියන වචනය. Seemingly he can manage English. Seemingly he can manage English. පේන හැටියට නම් එයාට ඉංග්‍රීසි ගැට ගහ ගන්න පුළුවන්. ඉතින් ගැට ගහගෙන මදි.
හොඳටම ඉගෙන ගන්න ඕන නිසා තමයි ඔයා මේ විදියට මේ වීඩියෝ එක දිගට නරඹන්නේ. පේන හැටියට නම් ඇයි ගොඩක් අහිංසකයි. Seemingly she is very innocent. පේන හැටියට නම් එයා ඉතා අහිංසකයි. Seemingly she is very innocent. But do remember the actual quality may be totally different from its appearance. නමුත් යථා තත්ත්වය සම්පූර්ණයෙන්ම වෙනස් වෙන්න පුළුවන් මේ පේන හැටියට බාහිර පෙනුමට වඩා. ඉතින් අන්න ඒ අර්ථයෙන්ුයි seemingly අපි පාවිච්චි කරන්නේ. පේන හැටියට නම් ඔහු ඉතා මුරණ්ඩුයි, ඇට්ටරයි, හිතුවක්කාරයි. Seemingly he is very stubborn. Seemingly he is very stubborn. පේන හැටියට නම් ඒගොල්ලෝ මේ දවස්වල ඉතාම කාර්යබහුලයි. Very busy කියන වචනේ වෙනුවට අපිට පාවිච්චි කරන්න පුළුවන් swamped. Swamp කියන ක්‍රියාපදයෙන්ුයි මේක නිර්මාණය වෙන්නේ. Swamp කියන ක්‍රියාපදයේ past participle form එක තමයි swamped කියලා කියන්නේ. මේ very busy කියන වෙනුවට ඔයාට පාවිච්චි කරන්න පුළුවන් swamped. Seemingly they've been swamped these days. පේන හැටියට නම් ඒගොල්ලෝ මේ දවස්වල ගොඩාක් කාර්යබහුල වෙලා ඉන්නේ. මම මෙතනදි present perfect tense එක තමයි පාවිච්චි කළේ. they've been swamped කියලා. පේන හැටියට නම් ඔයාට ගොඩාක් බඩගිනි. එහෙම නැත්නම් ඔයාලට ගොඩක් බඩගිනි. Seemingly you are starving. Starving means very hungry. Seemingly you are starving. That means seemingly you are very hungry. පේන හැටියට නම් ඔහු ඉතා කලබලයි. පේන හැටියට නම් මිනිසයා හරිම කලබලයි. Seemingly he is very nervous. Seemingly he is very nervous. පේන හැටියට නම් ඔහුගේ හිතේ කිසිම ද්වේෂයක් නැහැ. කුඩු කේට්ටුකමක් නැහැ. Seemingly he has no any malice. අන්න වචනය malice ද්වේෂය කුඩු කේට්ටුකම ඔය වගේ වචන වලට පාවිච්චි කරන්නේ malice කියන වචනය. Seemingly he has no any malice in his heart. හිතේ හදවතේ පපුවේ ඔහොමනේ අපි කියන්නේ. මිනිහාගේ පපුවේ කිසි ද්වේෂයක් නැහැ කුඩු කේට්ටුකමක් නැහැ කියලා කියන්නේ. මේ සියල්ල සඳහා අපි ඉංග්‍රීසියෙන් කියන්නේ මෙන්න මේ විදියට. Seemingly he has no any malice in his heart. අද දවසේදී ඔයා ඉගෙන ගත්තා බොහෝ වචන. malice ද්වේෂය කුඩු කේට්ටුකම කියන අර්ථය සඳහා පාවිච්චි කරනවා. ගොඩාක් බඩගිනි කියන්න very hungry වෙනුවට අපිට පාවිච්චි කරන්න පුළුවන් starving. ගොඩාක් කාර්යබහුලයි, ඉතා කාර්යබහුලයි කියන්න පාවිච්චි කරනවා අපි swamped. ගොඩාක් ලස්සනයි කියන්න කොහොමද කියන්නේ? gorgeous. ගොඩක් වෙහෙසයි exhausted. මුරණ්ඩුයි stubborn. මුරණ්ඩුයි හිතුවක්කාරයි, ඇට්ටරයි. stubborn. පේන හැටියට නම් පේන විදිහට නම් seemingly, apparently. That means as it appears. මේ සියල්ල හොඳින් ඉගෙනගෙන ඊළඟ පාඩමත් නරඹන්න සූදානමින් ඉන්න. එහෙමනම් යලිත් ඉක්මනින්ම මෙවැනි වටිනා පාඩමකින් හමු වීමේ බලාපොරොත්තුවෙන් මා ඔබෙන් සමු ගන්නවා. මෙන්න මේ වාගේ වීඩියෝ ඔයාට අප්ලෝඩ් කරපු ගමන් දැනගන්න නම් ඔයා channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඔයා කොච්චර ඉගෙන ගත්තත් තාමත් ඉංග්‍රීසි කතා කරන්න බෑ නේද? ඔයා කරන්න ඕනේ ඉගෙන ගන්න ක්‍රමයේ වෙනස් කරන එක. ඉංග්‍රීසි තාමත් කතා කරන්න බැරි වෙන්නේ හේතුව ඒ සඳහා පුහුණුවක් අවශ්‍ය වෙන නිසා. ඒ සඳහා ඔයා තෝරගන්න ඕනේ පිරිස අඩු පන්තියක්. මෙන්න මේ පන්තිය ඔයාට වඩාත් සුදුසුයි කියලා මම හිතනවා. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසු, ඒ වගේම උසස් පෙළ විභාගයෙන් පස්සේ සිසුන්ට නේවාසිකව පුහුණුව ලබා ගන්න පුළුවන් දින 21ක්. මේකේ විශේෂතා ගොඩක් තියෙනවා. ආහාර පාන, නවාතැන් පහසුකම් සමග සම්පූර්ණ ගාස්තුව ඔයා ගෙවන්න ඕනේ රුපියල් 85000ක් පමණයි. ඒ විතරක් නෙවෙයි පාඨමාලාව සාර්ථකව නිම කරන අයට ඒ අයගේ දක්ෂතා අගයමින් සහතික පත්‍රයක්ද නොමිලේම පිරිනැමෙනවා. වෙනත් කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. දැනටමත් විදේශගතව හෝ විදේශගත වීමට බලාපොරොත්තු වෙන සිටින අයට, වැඩිහිටියන්ට, විවිධ වෘත්තිකයන්ට, ඒගොල්ලන්ටත් නේවාසික පුහුණු පාඨමාලාව සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්. ආහාර පාන, නවාතැන් පහසුකම් මේ සියල්ල සඳහාම ගෙවිය යුත්තේ රුපියල් 85000ක් පමණයි. මේ නේවාසික පුහුණු පාඨමාලාව සඳහාද බඳව ගන්නේ උපරිම වශයෙන් එක කණ්ඩායමකට 10 දෙනෙක් පමණයි. ඒ වගේම වැඩිහිටියන්ට ඔන්ලයින් ක්ලාසස් පැවැත්වෙනවා. එක කණ්ඩායමකට උපරිම වශයෙන් බඳව ගන්නේ 8 දෙනෙක් පමණයි. ගාස්තුව මාසිකව රුපියල් 3000යි. ගෲප් ක්ලාස් එකකට සම්බන්ධ වෙන්න බැරි අයට තනි පුජ්‍යල පන්තියක් ඉන්ඩිවිජුවල් ක්ලාස් එකක් ඇරේන්ජ් කරගන්න පුළුවන්. මාසෙකට පැය 8ක්ම දෙනවා.
රුපියල් 10000ක් පමණයි අය කරන්නේ. ඔයාට කැමති වේගයෙන් ඔයාට කැමති විදිහට ඉගෙන ගැනීමේ අවස්ථාව ලැබෙනවා. ඉතාලම අඩු මුදලකට ඔයාට උගන්වන්නත් පුළුවන්. එහෙමනම් එක පන්තියක අවම වශයෙන් 100 දෙනෙක්වත් දාගන්න ඕනේ. එතකොට සිද්ධ වෙන්නේ ඔයාට හුදෙක් දේශනයකට සවන් දෙන්න විතරයි. ඔයාට මාත් එක්ක කතා කරන්න, ඉංග්‍රීසි කතාව පුහුණු වෙන්න කිසිම අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එහෙමනම් ඒ තුලින් ඔයාගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව දියුණු කරගන්න කිසිසේත් හැකි වෙන්නේ නැහැ. අන්න ඒ නිසා තමයි මේ සියලුම පන්ති සඳහා කුඩා කණ්ඩායමක් පමණක් බඳව ගන්නේ. පුහුණුව වැඩි වෙන තරමට කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ඇති වෙනවා. මම මුලින්ම කිව්වනේ ඔයාට තාමත් ඉංග්‍රීසි කතා කරන්න බැරි වෙන්න හේතුවක් තියෙනවා. ඒ නිසා ඔයා ඉගෙන ගන්න ක්‍රමය වෙනස් කරන්න. ඔයා මාත් එක්ක එකතු වෙන්න කැමති නම් දැම්මම තිරේ දිස්වන අංකයට WhatsApp පණිවිඩයක් යොමු කරන්න. මේ පණිවිඩය ඔයාට වැදගත් නොවුනත් ඔබේ නෑදෑ හිත මිත්‍රයෙකුට වැදගත් වෙන්න පුළුවන්. ඒගොල්ලන්ගේ දුවලා පුතාලාට වැදගත් වෙන්න පුළුවන්. ඒ නිසා මේ පණිවිඩය හැකිතාක් දුරට ෂෙයා කරන්න. Thank you everyone.